හලෝ, මම චානක වීරසුන්දර. මම අයි කෙයාර් ප්‍රැක්ටිෂනර් කෙනෙක්. මගේ ඔප්ටිකල් අවුට්ලට් එක තියෙන්නේ කාසල් ස්ට්‍රීට් එක කොළඹ 8. එතකොට අපි මොනවද මෙතන කරන්නේ? මගේ සර්විසස් දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි අයි කෙයාර් සර්විසස්. ඊළඟ එක ඒ අයි කෙයාර් සර්විස් එක කරාට පස්සේ අයි කෙයාර් ප්‍රොඩක්ට්ස්. මගේ ටාගට් එක තමයි ඔබට ටොප් ක්වොලිටි අයි කෙයාර් ප්‍රොඩක්ට්ස් ඔබේ ඇස් දෙකට සහ පෙනුමේ පහසුව සඳහා ලබා දෙන එක. පෙනුමේ පහසුව කිව්වම ඒක කරන විවිධ ක්‍රම තියෙනවා. අපි පළමුවෙන්ම ඔබගේ දෘෂ්ටි අවශ්‍යතාවය හොඳින් අඳුනාගෙන ඔබට සහ ඔබේ කාර්යභාරයට සරලන කස්ටම් මේඩ් කරපු දෘෂ්ටි උපකරණ තමයි ලබා දෙන්නේ. මේ සඳහා අපි නවීන පන්නේ තාක්ෂණය භාවිතා කරනවා. ඒත් එක්කම එම දෘෂ්ටි උපකරණ සඳහා අවශ්‍ය වන සියලුම කාච වර්ග සහ රාමු වර්ග ප්‍රමිතියකින් සමන්විත වර්ල්ඩ් රිනවුන්ඩ් බ්‍රෑන්ඩ්ස් වලින් අපි ඔබගේ ඇස් දෙකට කොයි වෙලාවකවත් අහිතකර වෙන විදිහේ සේවාවන් ලබා දීමක් අපි කිසිසේත්ම කරන්නේ නෑ. ඔබේ ඇහි ආරක්ෂාව සහ පෙනුමේ විශ්වාසවන්තව පෙනුමක් ලබා ගැනීමට සේම සේවාවන් සැපයීම තමයි අපි කරන්නේ. එතකොට මම කිව්වා වගේ කලින් අපේ ක්ලිනික් එක තියෙන තැන තමයි නොම්බර 195 කාසල් වීදිය කොළඹ 8. ඔබත් ඇස් කණ්ණාඩියක් හෝ සිවි කාචයක් භාවිතා කරලා කිසියම් හෝ අපහසුතාවයක් හෝ දෝෂයක් තියෙනවා නම් අපිව අමතන්න. අපි ඒක හරියට ඇනලයිස් කරලා ඔබට සරලන දේ අපි ලබා දෙන්න බැඳලා ඉන්නවා. ඒත් එක්කම අපේ ස්පෙෂැලිටි එක තමයි කොන්ටැක්ට් ලෙන්සස්. සමහර වෙලාවට අපිට තියෙනවා දෘෂ්ටි දෝෂයක් වෙනුවෙන් විතරක් නෙමෙයි, සමහර ඇහැට තියෙනවා ඇහි කුණිති ලෙඩ රෝග. ඒ සඳහාත් අපි විවිධ රටවලින් ආනයනය කරන ප්‍රමිතියෙන් යුතු සිවි කාච ලබා දීම අපි සිදු කරනවා. ඒ නිසා ඔබගේ මොනයම් හෝ දෘෂ්ටි අවශ්‍යතාවයක් තිබේ නම් ඉතාමත් විශ්වාසවන්තව ඒ දේ කර ගැනීමට අපව අමතන්න. Eyes are just not products. It's our responsibility. Thank you very much.